හායි යාළුවනේ, කොහොමද ඉතින් ඔයාලට? Easy Tamil Sinhala with Nirosha YouTube channel එකත් එක්කලා එකතු වෙන ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. එහෙනම් අපි අද වීඩියෝ එකට යමුකෝ. ස්වර අකුරු උයිරෙළුත්තුක්ක ස්වර අකුරු 12ක් තියෙනවා. ඒ 12න් අපි අකුරු 4ක්ම ඉගෙන ගත්තා කලින් වීඩියෝ වලින්. අපි චුට්ටක් බලමුකෝ ඒ අකුරු ටික. ආනා, ආවන්නා, ඊනා, ඊයන්නා. අද අපිට කතා කරන්න තියෙන අකුර ඊ. ඊයන්නා. අද කතා කරන පළවෙනි වචනේ ඊ. ඊ. ඊ කියන්නේ මැස්සා. ඊ. ඊළඟ වචනේ ඊටි. ඊටි. ඊටි කියන්නේ හෙල්ල. ඊටි. ඊළඟ වචනය ඊසල්. ඊසල්. ඊසල් කියන්නේ වේයා. නැත්නම් ඔය වේයන්ට තටු එහෙම ආපුහාම ඉන්නේ පියාඹන්න පුළුවන් වේයෝ. අන්න ඒ වගේ සත්තුන්ට තමයි ඊසල් කියලා කියන්නේ. ඊරල්. ඊරල්. අක්මාව. ඊරල්. ඊරල්. ඊච මරම්. ඊච මරම්. ඉඳිගස. ඊච මරම්. අපි ආයෙත් ඒ වචන ටික මතක් කරගමුකෝ. ඊ මැස්සා, ඊටි, ඊසල්, ඊරල්, ඊච මරම්. එහෙනම් යාළුවනේ අදට ගිහින් එන්නම්. ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනින්ම හම්බ වෙමු. ලයික් එකක් දාලා අද වීඩියෝ එක ගැන කමෙන්ට් එකකුත් දාලා යන්න. නන්රි, මීන්ඩුම් සන්දිප්පෝම්..